සුබ දවසක් හැමෝටම. ඔන්න ඉතින් අදත් මම වීඩියෝ එකක් අරගෙන ආවා ඔයාලා වෙනින්. අද වීඩියෝ එකෙන් මම කියලා දෙන්න යන්නේ 3.7 වෝල්ට් බැටරියක් කොහොමද අපි charge කරන්න පුළුවන් සර්කිට් එකක් හදාගන්න ක්‍රමයක් ගැන. මේ සර්කිට් එක හදන විදිය ගොඩක් අය රික්වෙස්ට් කරලා තිබ්බා අපේ channel එක හරහා. ඉතින් මම හිතුවා අද වීඩියෝ එකෙන් මේ වගේ සර්කිට් එකක් හදන්නේ කොහොමද කියලා ඔයගොල්ලන්ට කියලා දෙන්න. එහෙනම් වැඩි කතා නැතුව යමු අපි දැන් වීඩියෝ එකට. හරි ඉතින් මම මුලින්ම කරන්නේ අපි 5 වෝල්ට් රිලේ එක අරගෙන රිලේ එකේ තියෙන ඔයගොල්ලන්ට පේනවා ඇති දෙපැත්තේ තියෙන කොයිල් දෙක. ඒ කියන්නේ මැද පින් එක නෙමෙයි. ඒ කියන්නේ කොමන් පින් එක නෙමෙයි දෙපැත්තේ තියෙන කොයිල් පින් දෙක. එන්නේ පින් දෙකට තියලා අපේ ඩයෝඩ් එක පාස ගන්න ඕනේ මේ විදිහට. හරි යාළුවනේ ඊළඟට මම කරන්නේ 547 කියන ට්‍රාන්සිස්ටර් එක අරගෙන ට්‍රාන්සිස්ටර් එකේ කරෙක්ට් පින් එක මම අපේ ඩයෝඩ් එකේ ධන පින් එක පැත්තට තියලා පාස ගන්නවා මේ විදිහට. හරි ඊළඟට මම කරන්නේ 10k ප්‍රසෙට් එක අරගෙන ප්‍රසෙට් එකේ අවුට්පුට් පින් එක ඒ කියන්නේ ඉස්සරහම තියෙන පින් එක මම ට්‍රාන්සිස්ටර් එකේ බේස් පින් එකට තියලා පාස ගන්නවා මේ විදිහට. හරි ඊළඟට මම කරන්නේ 1k රෙසිස්ටර් එක අරගෙන රෙසිස්ටර් එකේ එක පැත්තක් මම අපේ රිලේ එකේ පළවෙනි කොයිල් එකට කොමන් පින් එකකට තියලා පාස ගන්නවා. ඒ වගේම රෙසිස්ටර් එකේ අනිත් පැත්ත මම පාස ගන්නවා 10k ප්‍රසෙට් එකේ VCC පින් එකට තියලා. ඒ වගේම මේ වැඩේට LED බල්බ් දෙකකුත් අවශ්‍ය වෙනවා. LED බල්බ් දෙකේ ඍණ පින් දෙකත් මේ විදිහට අපි පාස ගන්න ඕනේ. ඒ වගේම අපි කලින් පාස ගත්ත LED බල්බ් දෙකේ ධන පින් දෙක රිලේ එකේ normally open පින් එකටත් ඒ වගේම normally close පින් එකටත් තියලා පාස ගන්න ඕනේ. ඊළඟට මම කරන්නේ 220 ඕම් රෙසිස්ටර් එක අරගෙන රෙසිස්ටර් එකේ එක පැත්ත මම අපේ LED බල්බ් ඍණ පැත්තට තියලා පාස ගන්නවා. ඒ වගේම 1N4007 ඩයෝඩ් එක අරගෙන ඩයෝඩ් එකේ ඍණ පැත්ත මම අපේ ට්‍රාන්සිස්ටර් එකේ එමිටර් පින් එක පැත්තට තියලා පාස ගන්නවා මේ විදිහට. ඒ වගේම අපි 220 ඕම් රෙසිස්ටර් එකේ ඉතුරු වෙච්ච පින් එක අපි එමිටර් පින් එකටත් මේ විදිහට තියලා පාස ගන්න ඕනේ. ඒ වගේම මම ට්‍රාන්සිස්ටර් එකේ එමිටර් පින් එකේ ඉඳන් 10k ප්‍රසන්ට් එකේ ග්‍රවුන්ඩ් පින් එකට මම වෙනම කම්බියකින් පාස ගන්නවා එකට තියලා මේ විදිහට. හරි අපි දැන් සර්කිට් එක හදලා ඉවරයි. ඉතින් මම මේ සර්කිට් එක පවර් එක දෙන USB කේබල් එකක් හරහා මම USB කේබල් එකේ ධන පැත්ත මම පාවිච්චි කරනවා රිලේ එකේ පළවෙනි කොයිල් එකටත්. ඒ වගේම USB කේබල් එකේ ඍණ වයර් එක මම පාවිච්චි කරනවා අපේ 10k ප්‍රසෙට් එකේ ග්‍රවුන්ඩ් පින් එකට. වගේම අපි මේකට පවර් එක දෙන්න ඕනේ 5 වෝල්ට්. ඉතින් මම 5 වෝල්ට් මොබයිල් charger එකකින් තමයි මේකට පවර් සප්ලයි එක දෙන්නේ. හරි දැන් අපි මේ සර්කිට් එක වෝල්ටේජ් එක දුන්නාට පස්සේ මෙතන පෙන්වන්නේ 5 වෝල්ට්. මොකද සම්පූර්ණ වෝල්ටේජ් එක තමයි මෙතනට ගන්නෙ. ඒක නිසා තමයි මේ කොළ පාට LED බල්බ් එක පත්තු වෙන්නේ. අපිට ඕනේ මේක වෝල්ට් 4ට අඩු කරගන්න. මොකද වෝල්ට් 5 ඉඳන් අපිට 3.7 බැටරිය charge කරන්න බෑ. මොකද එහෙම වුණොත් බැටරිය සවුත් වෙන්න පුළුවන්. ඒක නිසා මම මේ 10k % එක හරහා වෝල්ටේජ් එක අඩු කරගන්නවා 4 වෝල්ට් වලට. එතකොට ඔයගොල්ලන්ට පේනවා ඇති කොළ පාට LED බල්බ් එක ඕෆ් වෙලා රතු පාට LED බල්බ් එක පත්තු වෙනවා.
හරි ඉතින් අපි 3.7 බැටරිය පාසද්දි බැටරිය රින පැත්ත අපි ඩයෝඩ් එකේ ධන පැත්තට ඒ වගේම බැටරියේ ධන පැත්ත අපි රතු පාට LED බල්බ් එකේ ධන පින් එකටත් කියලා පාස ගන්න ඕනේ. හරි දැන් මම බැටරිය charge වෙන ගහලා තියෙන්නේ මේ බැටරිය පැයක් විතර යනවා charge වෙන්න full charge වුණාට පස්සේ මේ රතු පාට LED බල්බ් එක off වෙලා කොළ පාට LED බල්බ් එක පත් වෙනවා ඔයාලා මේ වීඩියෝ එකට කැමති නම් like කරන්න share කරන්න comment කරන්න එහෙනම් අපි තවත් අලුත් වීඩියෝ එකකින් හමු වෙමු